මට රාත්‍රී 12ට කතා කරේ සේරුවල අපේ හාමුදුරුවන් වහන්සේ. මාවිල්ආරු බැම්ම කඩාගෙන යෑමේ අනතුරට මුහුණ දෙනවා කියලා. ඒ වෙනකොටත් අපේ දේශපාලන අධිකාරිය එට මැදිහත් වෙලා ඒ පිළිබඳ මැදිහත් වෙමින් තිබුණා. ඒ වෙලාවේ නැවත හමුදාව, පොලිසිය, ප්‍රගතිශීලී පුරවැසියන් මැදිහත් වෙලා ගෙදර නිදාගෙන ඉන්න අය ඇහැරව ඇහැරව සේරුවිල පන්සල තියෙන ඒ ප්‍රදේශයේ උස් බිම් කණ්ඩියක එතෙන්ට මේ අය ගෙනිච්ච දහස් ගණනක්. කවුද? අපේ රටේ ත්‍රිවිධ හමුදාව සහ පොලිසිය. හැබැයි ඒ වගේම මා දන්නවා එම මෙහෙයුමේදී විශේෂයෙන්ම අපේ ඉතාමත් නිර්භීත නිර්මාල් සියඹලාපිටිය කියන ගුවන් හමුදා නිලධාරියා ඒ වික්‍රමාන්විත ක්‍රියාදාමය හරහා ජීවිතක්ෂයක පත් වුණා. ඔහු මිය යන මොහොතේදීත් අනෙකාගේ ජීවිතය ගැන කල්පනා කරමින් මිය ගිය මිනිස්සු. ඒ නිසා මේ ඉතිහාසය ඒ මිනිස්සුන්ගේ කතා වලින් ලියවෙන බව මතක තබා ගන්න ඕන. මේ වහසුබක් දොඩවන මිනිස්සුන්ට වඩා අතර මතක තබා ගන්න. ඒ වගේම චුණ්ඩිකුලම් ප්‍රදේශයේ මුවයකට කපන්න ගියා. ඒක ඉතාමත් වෙහෙසකර ව්‍යායාමයක් සහ ඉතාමත් බිහිසුණු ක්‍රියාවක්. ඒ පළාතේ තමන්ගේ ඥාතියෙක් නෑ තමන්ගේ මිතුරෙක් නෑ. ඒත් නාවික හමුදාවේ නිලධාරීන් පස් දෙනෙක්. මම දන්නවා අපේ උතුරේ දේශපාලනඥයින් මේක තේරුම් ගත යුතුයි. පස් දෙනෙක් සැඩ පාරට අවු වෙලා අතුරුදහන් වුණා. ඉතින් අපි විශාල වෙහෙසක් දරුවෝ හොයාගන්න තාමත් අපිට හොයාගන්න බැරි වී තිබෙනවා. ඒ වගේම ධර්මදාස කියන පොලිසිය මහත්මයා තමන්ගේ රාජකාරිය නිමවලා ගෙදර යනකොට ඔහු මිය ගියා මේ ව්‍යසනය හේතු කොටගෙන. ඔවුන් මොකක් වෙනුවෙන්ද රාජකාරිය කරේ? දිවා රෑ නොබලා මේ පුරවැසියන් බලා ගැනීම වෙනුවෙන් රාජකාරිය ඉටු කරන්න සමත් වුණා. ඒ වගේම සීගිරි අනුරුද්ධ කුමාර කියන විදුලි සේවක මහත්මයා මේ ආර්ථිකය ජන ජීවිතයත් ඉක්මනින් යථාවත් කරන්න නම් විදුලිය ලබා දීම ඉතාමත් අත්‍යවශ්‍ය කාරණයක්. ඒ විදුලිය ලබා දීම අත්‍යවශ්‍ය කාරණයේදී සීගිරිය ප්‍රදේශයේ පදිංචි විදුලි බල මණ්ඩලයේ වැඩ කරන අනුරුද්ධ කුමාර කියන මහත්මයාට දිවි දෙන්න සිද්ධ වුණා. ඒ නිසා මේ ව්‍යසනයේදී අපේ රටේ ත්‍රිවිධ හමුදාව, පොලිසිය සහ රාජ්‍ය සේවය විශාල කාර්යයක් ඉටු කරා. විශේෂයෙන්ම අපේ දිසාපතිවරු, ප්‍රාදේශීය ලේකම්වරු අපි මධ්‍යම රාත්‍රියේ පාන්දර ඔවුන් එක්ක සබඳතාව පවත්වනවා, කතා කරනවා. ඔවුන් නිදි වර්ජිතව ඉතාමත් වෙහෙසකර දුෂ්කර ව්‍යායාමයකින් ප්‍රාදේශීය ලේකම්තුමා කල්පනා කරනවා තමන්ගේ බල ප්‍රදේශයේ ජීවිතේ කිසි කෙනෙකුට අනතුරක් නොවිය යුතුයි කියලා. ග්‍රාම සේවක නිලධාරීතුමා කල්පනා කරනවා තමන්ගේ වසම කෙනෙකුට හානියක් නොවිය යුතුයි කියලා. දිස්ත්‍රික් ලේකම්තුමා කල්පනා කරනවා තමන්ගේ දිස්ත්‍රික්කයේ කෙනෙකුට හානියක් නොවිය යුතුයි කියලා. එහෙම විශාල වෙහෙසක්. හැබැයි කනගාටුවට කරුණ ඒ ව්‍යසන සිද්ධ වෙන වෙලාවේදීත් සීත කාමරවල හිටපු මහත්තුරු ලස්සනට ඇඳගෙන සුවඳ විලවුන් එලගෙන ගිහිල්ලා ඒ දිසාපතිවරයා ප්‍රශ්න කරනවා. කොතනද මේ තියෙන්නේ? ඒ නිසා අපි මේ රාජ්‍ය සේවයේ මේ ව්‍යසනයේදී මේ කරන ලද කාර්යභාරය පිළිබඳව අපි බෙහෙවින් ස්තුතිවන්ත විය යුතුයි. ඔවුන් විශාල කාර්යයක් ඉටු කරා. ඒ රාජ්‍ය සේවයට විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි අපේ සෞඛ්‍ය සේවා අංශ. මෙවැනි ව්‍යසනයකදී වඩාත් කාර්යක්ෂම ජීවිත ආරක්ෂා කර ගැනීම සඳහා ඔවුන් රැක බලා ගැනීම සඳහා විශාල කාර්යක්ෂම සේවාවක් සෞඛ්‍ය සේවාවන් විසින් ලබා දිය යුතුයි. ඒ සෞඛ්‍ය සේවාවන් විශාල කාර්යභාරයක් ඉටු කරා. ඔවුන්ටත් අපේ බෙහෙවින් ස්තුති ප්‍රදාන කළ යුතුයි මේ ව්‍යසනයෙන් අපේ රටේ පුරවැසියා මුදවා ගැනීම සඳහා. ඒ වගේම මා කලින් කියූ පරිදි විදේශගත ශ්‍රී ලාංකිකයින් හැම විටම අපේ රටේ කුමන හෝ තත්ත්වයක් ඇති වෙනවා නම් ඒ පිළිබඳ විශාල කම්පනයක යුතුව මේ කාර්යයට මැදිහත් වුණා. අපි ස්තුතිවන්ත විය යුතුයි. ඒ වගේම මා දන්නවා අපේ මිතුරු රාජ්‍යයන් අපට ඉතා අඩු මුදවා ගැනීමේ මෙවලම් තිබෙන්නේ. ඉතාමත් අඩු මා පසුව වාර්තා කරන්නම් ඒ පිළිබඳ. ඉතාමත් අඩුවෙන් මෙවැනි ව්‍යසනයකට මුහුණ දීම සඳහා අවශ්‍ය වෙන යටිතල පහසුකම් අපිට තිබෙන්නේ. හැබැයි අපේ අසල්වැසි රාජ්‍යයන් ඉතා වේගයෙන් අපිට අවශ්‍ය වෙන යටිතල පහසුකම් සම්පූර්ණ කිරීම සඳහා හෙලිකොප්ටර්, බෝට්ටු රථ, අනිකුත් යන්ත්‍රෝපකරණ, ඒ වගේම පුහුණු භට පිරිස් සහ පුහුණු සෞඛ්‍ය පිරිස් අපිට අද එවලා තිබෙනවා. ඒ නිසා මා ඒ සියලු විදෙස් රාජ්‍යයන්ගේ අපේ මිතුරන්ට අපි බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ශ්‍රී ලංකාව මේ ඇති වූ අර්බුදය මුදවා ගැනීම සඳහා දරන ලද වෙහෙසට..